Namo tasse bhagavito arahato samma sambuddhasse. Namo tasse bhagavito arahato samma sambuddhasse. Namo tasse bhagavito arahato samma sambuddhasse. Kalena dhamma sakaccha etam mangala muttamanti. Shraddhavanta pinnatuni. Tulokagrevu sama sam budrajanan wahansi Mahamangala sutra ante desina wedi desina kutu wadala Sudusu kalhi dharma sakaccha kirima Milava subasete paralo sugatiya santa niwana gena dena Mahamangala dharmayak bawa Dan me mohote diya api sayama denama Sudanang wanne dharma sakaccha sirisayin Bhavana margya gena Kita yudhannatai. Ada apat udhapati iti benni Singhala masakramete Midara pura pasaloswa poho dhavasa. Vasana kali udhapati na deveni pasaloswa poho. Medhavase visesema sadhan katyutu Aitihasika pujaniya siddhya tamai Sammasam budurajanvase budubata patvila Avrudu pahakirana kali di Ke maharajjuruvan Gilang ngende mindegan bana sela arihat pete pati pirinwan pahewate pasuwe mahaprajapati gotemin wahanse pradhane pansi yak sakhe kholye kulakantawang sasungate wima. Nikita badega siddhya kapilawastu puranuwaradi nigrodharame di mahaprajapati gotemin wahanse wahanse me kanta paksete pavidde ilwa siddhya. Tung waryak ayachana kala, tung waryama saruakyanwa se pratikshepa kala. Ilangata tathagatyanwa se vediya, visala mahanuvara kutagara salavakene aranya senasana ekata. Etendi me mahaprajapati gotamin wahanse, pansiyak kulakantawan ekak isages bagana, kasawat handa perawagana, Kapilavastu puranavarin pitati visala mahanura dirga margaye pagamanin gaman kala bohoma duskara gamana bohoma duskara gamanakata yedenta siddha una e gihilla sarvajnan wahanse idiriye aradhana karanne duka wedi nisa kanagatu wedi nisa ananda swamin wahanse lava aradhana kirewwa tum waryak ananda swamin wahanse aradhana kala namuth Sarvajnan wahanse pratikshepa kala. Ese namut Ananda Swamin wahanse bohoma gauravayen asa sitiya Swamini Bhagyathun wahanse me kantawan pavidi unoth dhyana marga phala nivan labenne nadda kiyala. Sarvajnan wahanse wadala Ananda labena. Ese nan Swamini me maha prajapati Gautamin wahanse Tathagatayan wahansege sulu mæniyo. Taman wahansege Mayanyan wahanse Siddhartha Kumarotpattiyen hatthi dawase abhava prapta wu athara kiripawa hada wada posane kale me maha prajapati Gotamin wahanse enisa metumita anukampawen pavidda anudana wadarana sekwa sarvajnan wahanse wadala anandaye me kaanta pakshe shasaneta athulath unama avurudu 1000k tiyena shasane 500ta bahina Sasana parihaniyata hetuwak wenawa. Ese namuth swabhavayenma jale nawathina pokunakata visala shaktimat bæmmak dæmimin e jale randa hitinawa. E wage mama bhikshuni sanghya wahanse namak wenuwen ashta garu dharmayak panawenawa. Yam heyakin maha prajapati Gotamin wahanse me ashta garu dharmaye පිළිගන්නවා නම් එතුමියගේ පැවිද්දත් උපසම්පදාවත් එයින්ම පිහිටනවා කියලා වදාලා. ආනන්ද ස්වාමින් වහන්සේ වචනේ ගිහින් මහා ප්‍රජාපති ගෞතමින් වහන්සේට කියා සිටි වෙලාවේ එතුමිය කියා හිටියා ස්වාමීනි ගෞරව සම්ප්‍රයුක්තව තරුණ කෙනෙක් මල් වැඩමක් එසේ තියාගන්න වගේ මම මේ අෂ්ටගරු ධර්මයේ දොහොත් මුදුනේ පිළිගන්නවා කියලා ගෞරවයෙන් පිළිගත්තා. එයින් එතුමියට උපසම්පදා පිහිටියා. Itini pansiye denate bhikshun gen upasampada laba ganimata vidhana kala eda tamai hariyata me binarapura pasaloswak pohowa dawase uni meka aashchari siddiyak avurudu 1000kata aasanna kalayak
මිහිඳුන් වහන්සේලා ශ්‍රී ලංකාවේ වෙනත් බෞද්ධ රටවලත් වාසය කළා. අපේ ශ්‍රී ලංකාවේ හරියටම අනුරාධපුර රාජ්‍ය සමයෙන් පසුව මිහිඳු ශාසන අතුරුදහන් වුණා. ඒ කියන්නේ කාන්තා පක්ෂයේ නොසලූප හැසිරීම නිසා ඒ භික්ෂුණී වංශය පිරිහුණා. අද වෙනතුරු තේරවාදී භික්ෂුණී වංශයක් ලෝකෙ කොතනවත් නැති වුණේ ඒ නිසයි. නමුත් ඒ කාලයේ තුල ලක්ෂ ගණන් කෝටි ගණන් අප්‍රමාණ භික්ෂුණීන් වහන්සේලා ධ්‍යාන විපස්සනා වඩලා මාර්ගඵල නිවන් අවබෝධ කරගෙන තියෙනවා. එනිසා මේ උත්කම් අවස්ථාව තා වැදගත් වෙනවා සිහිපත් කරන්නට. අද කාලයේ භික්ෂු සංඝයා වහන්සේ පෙරවස් එළඹිලා මාස දෙකක් පිරෙන්නේ මේ පෝයටයි. තව එක මාසය ඉදිරියට අවසාන කාලයේ සුන් මාසෙ පිරෙන්න තිබේවි. එනිසා මේ දවසේදීද අපි සීලෝම දෙනා සරුවක්යන් වහන්සේ දේශනා කළ මේ භාවනා මාර්ගයක් ගැන ධර්ම සාකච්ඡාට යෙදීමට සූදානම් වෙමු. සෑම දිනම සාවධාන වෙමු. අවසරයි ස්වාමින් වහන්සේ, භාවනා භාවනා කියන්නේ මොන තේරුමකටද? තෙරුවන් සරණයි. භාවනා භාවනා කියන වචනේ ඉතා වැදගත් තේරුමක් තියෙනවා. සාමාන්‍යයෙන් ලෞකික වශයෙන් මේ භාවනා වඩනවා කියලා එකක් තියෙනවා. දැන් විශේෂයෙන් මේ ඖෂධ සංයෝගවලදී ඒ ඖෂධ නිෂ්පාදනය කරලා සුවඳ ගැන්වීමක් තියෙනවා. ඒ සුවඳ ගැන්වීමට කියනවා භාවනා භාවනා කියලා. නමුත් මේ බුද්ධ ධර්මයේදී භාවනා භාවනා කියලා කියන්නේ චිත්ත භාවනා විපස්සනා භාවනා කියලා සිත තුළ උසස් ගුණ වැඩි වීමයි. චිත්ත භාවනා ප්‍රඥා භාවනා. භාවනාව කියන්නේ ඇත්ත වශයෙන්ම වැඩි දියුණු කිරීම. මේක පද නිෂ්පාදනයේ වෙලා තිබෙන්නේ භූ ධාතුවෙන්. භූ කියන්නේ අභිවෘද්ධි කර ධාතුව. භූ ගෘහ වර්ධනේ කියන මේවා ධාතුවක් තියෙනවා. භූ ධාතුව හා බ්‍රූහ ධාතුව වර්ධනේ වැඩිම අර්ථයේහි. වැඩිම කියන්නේ කුමක්ද? දැන් චිත්ත භාවනා, ප්‍රඥා භාවනා කියලා හිත දියුණු කිරීමයි, ප්‍රඥා දියුණු කිරීමයි එතන භාවනා භාවනා කියලා හඳුන්වනවා. අද කාලයේදී බොහෝ දෙනා මේ භාවනා භාවනා කියන වචනේ භාවිතා කළාට මේකේ නියම තේරුම දැනගත්තා නම් ඒ විශාල අර්ථයක් නෙලා ගන්න පුළුවන්. එනිසා භාවනා කියන්නේ සිත දියුණු කිරීම. කොටින් කියනවා නම් ඒක අභ්‍යන්තරයේ තියෙන බෝධිපාක්ෂික ධර්ම 37ක්. බෝධිපාක්ෂික ධර්ම 37 දියුණු කිරීමයි මේ භාවනා භාවනා කියලා කියන්නේ. ධ්‍යාන වැඩුවත්, විපස්සනා වැඩුවත් ඔය බෝධිපාක්ෂික ධර්මයන් දියුණු කිරීම සිද්ධ වෙනවා. ඒ නිසා මේ දියුණු කිරීමයි වැඩි දියුණු කිරීමයි භාවනා කියන වචනේ තේරුම. තවත් තේරුමක් මොනවාද? මේ භාවනා කියන වචන අභ්‍යන්තරයේ තේරුම් දෙකක් තියෙනවා. චිත්ත භාවනා, ප්‍රඥා භාවනා කියලා. චිත්ත භාවනා කියන්නේ සමාධි භාවනාවට නමක්. ප්‍රඥා භාවනා කියන්නේ නුවණ දියුණු කිරීමට නමක්. චිත්ත භාවනාවේදී නානා ප්‍රකාර අරමුණු කෙරෙහි විසිරී පවතින මේ නොසන්සුන් සිත එක අරමුණකදී සමාධිමත් කිරීම තමයි චිත්ත භාවනා කියලා කියන්නේ. ඒක බොහොම දුෂ්කර දෙයක්. ඒ කියන්නේ ඇසෙන්, කනෙන්, නැහයෙන්, දිවෙන්, කයෙන්, හිතින් කියන දොරටු හයම නිතරම අරමුණු ගන්නවා. එක අරමුණක රඳා හිටින්නෙම නැහැ. හරියට අත්යෙන් අත් පැන පැන යන සාකමූර්ගයන් වාගේ, ත්‍රිලෝහුන් වඳුරන් වාගේ මේ සිත අරමුණෙන් අරමුණට පැන පැන අසංවරව පවතිනවා. ඒ අසංවරව පවතිනකොට හිතේනවා හිත අඳුරු කරන, සිත නොසන්සුන් කරන නීවරණ කියන කොටස් පහක්. ඒ වායින් නිරන්තරයෙන් හිත තැලෙමින්, තෙලෙමින්, අඳුරු වෙමින්, ගැටෙමින්, වැටෙමින් තමයි පවතින්නේ. ඒ මේ සිත එක අරමුණකට අරගෙන එකම අරමුණකදී සිතේ සැනසීමක්, සතුටක්, ආමෝදනයක්, ප්‍රමෝදනයක්, නිරාමිස බවක් විඳ ගැනීම තමයි චිත්ත භාවනා කියලා කියන්නේ. ඒ සඳහා සරුවක්යන් වහන්සේ දේශනා කළා තියෙනවා පරිකාරම සමාධි, උපචාර සමාධි, අර්පණ සමාධි කියලා මේ චිත්ත භාවනාවේ අවස්ථාවන්. ඒ කියන්නේ පංචාභිඥා, අෂ්ඨ සමාපatti මේවා චිත්ත භාවනා වශයෙන් හඳුන්වනවා. ඊළඟට ප්‍රඥා භාවනා, ප්‍රඥා භාවනා කියලා කියන්නේ මේ ලෞකික වශයෙන් භාවිතා කරන සම්මුතියේ බිඳල සම්මුතියේ අභ්‍යන්තරයේ තියෙන ගැඹුරු පරමාර්ථ ධර්මයන් තෝරාගෙන ඒවායේ යථා තත්ත්වය අවබෝධ කර ගැනීම ප්‍රඥා භාවනා කියලා හඳුන්වන්නේ. නිදසුණක් වශයෙන් අපි ගත්තොත් දැන් අපි මේ නිතර ප්‍රිය කරන මල් වර්ග තියෙනවා.
ඉංගොයි දෑ සමන් මල් නෙළුම් මල් මා නෙල් මල් දැක්කාම කවුරු බොහොම ප්‍රියයි. ඉතින් ඒ දෑ සමන් කිව්ව නෙළුම් මා නෙල් කිව්ව මොනම විදිහේ නමක් කිව්වත් ඒවා සම්මුතියක්. ඒක ලෝක සම්මුතියක්. නමුත් ප්‍රඥා භාවනා වැඩිීමේදී දෑ සමන් මලක් ගත්තා. නෙළුම් මා නෙල් මලක් ගත්තත් ඒ මලේ අභ්‍යන්තරයේ තියෙන පරමාර්ථ ධර්ම රසක්. මොනවාද? පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන රූප අටක් තියෙනවා. මේ රූපාට පරමාර්ථයි. දැන් දැස මම්මලේ තියෙන මේ රූපාට සුද්ධාෂ්ටක කියලා මේකට හඳුන්වනවා සුද්ධාෂ්ටක රූප අටක්. ඒ සුද්ධාෂ්ටක රූප අට අර අන්වීක්ෂණයකින් බලනවා නම් පරමාණු තරමට ඊටත් වඩා ඉතා සියුම් කැබලි කැබලි නිතරම ඇතිවෙමින් නැතිවෙමින් ඇතිවෙමින් නැතිවෙමින් දකින්න ලැබෙනවා. ඒකේ ලක්ෂණයද කියන්නේ අනිත්‍යය අනිත්‍යය කියලා. එහෙම ඇතිවෙමින් නැතිවෙමින් ඇතිවෙමින් නැතිවෙමින් එතනම පීඩාවකට තේපත් වෙනවා. ඒකට කියන දුක්ඛ ලක්ෂණය කියලා. කිසිම කෙනෙකුට මේක නවත්තන්න බැරි නිසා පාලනය කරන්න බැරි නිසා ඒකට කියන අනත්ත්‍ය කියලා. ඒකේ මේ ප්‍රිය භාවයක් එහෙම නැත්නම් සුභතාවක් වාසනාවන්ත බවක් නොමැති බැවින් ඒක අසුභයි කියනවා. මෙන්න මේ කියන ලක්ෂණයක තියෙනවා. ඒතකොට දැසමන් කියන මලේ නම අතර දාලා අර විදේ පටවියාපෝ තේජෝ වායෝ අරණ ගන්ධ රසෝජා කියන රූප ටික වෙන් කරගෙන ඒ වායේ ඇතුව නැතුව යන බව, ඇතිවෙමින් නැතිවෙමින් පෙළෙන බව, කෙනෙකුගේ යටතේ නොපවත්නා බව, වාසනාවන්තකමක් එවාගෙම සුභතාවක් නොමැති බව මේවා තේරුම් ගැනීම විපස්සනාවයි. විවිධාකාරයෙන් බැලීම, විශේෂාකාරයෙන් බැලීම. මේකට කියනවා ප්‍රඥා භාවනා කියලා. මෙන්න මේ විදිහට සම්මුතිය බිඳලා සෑම දෙයකම තියෙන සම්මුතිය අභ්‍යන්තරයේ තියෙන පරමාර්ථයේ සොයාගෙන ඒවා යථා තත්ත්‍ය අවබෝධ කර ගැනීම ප්‍රඥා භාවනාවයි. දැන් ගහක් කපන මිනිසයා ගහේ තියෙන කොටස් රසක්. පළමෙන් කියන වියලි පොත්ත. ඒ වියලි පොත්තට කියන පපටිකා කියලා. ඊළඟට තියෙනවා තෙතමන පොත්ත. ඒ තෙතමන පොත්ත තච කියලා කියනවා. ඒ තෙතමන පොත්තට යටින් තියෙනවා ගහේ එලේ කියලා කොටස. ඒක අරටුව තරම් ශක්තිමත් නෑ එලේ. ඒ එලේ කපලා රැහැලා ඉවත් කරනකොට තියෙනවා ශක්තිමත් අරටුවක්. ඒක කියන හරය කියලා. එතකොට මේ කියන විදිහට එකම ගහේ තියෙන අවස්ථාවන් තුලින් අර එකින් එකට වෙන් කරලා බලලා නියම හරය තෝරා ගැනීම තමයි මේ පරමාර්ථ ධර්ම සොයා ගැනීම කියලා කියන්නේ. හැම දෙයකම තියෙන සම්මුතිය බිඳලා නැත්නම් සම්මුතිය තුලට විනිවිද යමින් ඒ තියෙන අභ්‍යන්තර පරමාර්ථ ධර්ම සොයාගෙන ඒවා ත්‍රිලක්ෂණයට හරවලා ආබෝධඥානයක් ඇති කර ගැනීම ප්‍රඥා භාවනා හැටියට හඳුන්වනවා. මෙන්න මේක නිසා චිත්ත භාවනා සහ ප්‍රඥා භාවනා දෙකේ වෙනස මේ අනුව තේරුම් ගනිමු. අවසරයි ස්වාමින්වහන්සේ. චිත්ත භාවනාවේ ආනිසංසත් ප්‍රඥා භාවනාවේ ආනිසංසත් පහදා දෙන මැනවි. චිත්ත භාවනා වඩන යෝගාවචරයන් හරි ගිහි පැවිදි කෙනෙක් තමන් සීලයක පිහිටා චිත්ත භාවනා වැඩීමේදී මේ නානා ප්‍රකාර අරමුණු වල තැළෙන පෙළෙන සුළු සිත බොහෝම සමාධිමත් බවට ගඟත්තේට පත් වෙලා අසීමිත ප්‍රීතියක් අසීමිත සෝයක් විඳින විඳිනේ කරන් ලැබෙනවා. ඒකට කියනවා ධ්‍යාන සැපේ කියලා. ඒක සාමාන්‍යයෙන් මේ ඉඳුරම් පිනවන සැපේ වාගේ දෙයක් නෙමෙයි. ධ්‍යාන සැපේ බොහෝම ප්‍රණීතයි. එතකොට එහි තියෙනවා පරිකර්ම සමාධි කියන අවස්ථාවක්. ඒක චිත්ත භාවනාවේ මුල්ම පියවර. පරිකර්ම සමාධියනකොට ගතයි සිත සංසිඳෙනවා. සංසිඳිලා බොහෝම සංසුන් බවකින් සනසීමක් ඇති වෙනවා. ඒක එක ආනිසංසයක්. ඊළඟට උපචාර සමාධි කියන දෙවෙනි අවස්ථාවක් තියෙනවා. උපචාර සමාධි කියන අවස්ථාවේදී කාමච්ඡන්ද ව්‍යාපාද කීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා කියන මේ නීවරණ ගති සියල්ලම යටපත් වෙනවා. යටපත් වීමෙන් විතාරක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන අංග ටික හිතේ ශක්තිමත් වෙනවා. ඒ වෙලාවට අත පය ඇඟ ඉස කිසිවක් නොදැනි බොහෝම සැපදායක තත්ත්වයක් ඇති වෙනවා. නිරාමිස ප්‍රීතියක් නිරාමිස සැපතක් ඇති වෙනවා. ඒක චිත්ත භාවනාවේ ආනිසංසයක්. යයින් නොනවති රූපාවචර වශයෙන් රූප ධ්‍යාන හතරක් හෝ පහක් වඩන්න පුළුවන් වෙනවා. මේ රූප ධ්‍යාන වැඩිීමේදී එකේ තියෙනවා
ඕමක මධ්‍යම ප්‍රණීත කියලා අවස්ථා තුනක් ප්‍රථම ධානයේ අවස්ථා තුනක් තියෙනවා මන් මන්ද වශයෙන් අඩු වශයෙන් දිනු කළ ප්‍රථම ධානයේ ඕමක ධානයක් ඊළඟට මධ්‍යම වශයෙන් වැඩි ප්‍රථම ධානයේ මධ්‍යම ධානයක් ඒ හොඳටම වසීතාවාට පමුණවාගත් ධානයේ ප්‍රණීත ධානයක් එතකොට ඒ ධාන අනු මේ ජීවිතයේදී ධ්‍යාන සෝයක් විඳින අතර මරණින් මත්තේ පළවෙනි බඹතලේ උත්පත්ති ලැබනවා ඒ දීර්ඝ ආශයක් විඳිනවා ඊළඟට දෙවෙනි ධ්‍යානයේදී ඊට වඩා සපදායක තත්වයක් එනවා ඒ විචාරක ਵਿਚාර දෙක නැහැ ප්‍රීති සුඛේ කාග්‍රතා සහිත ධ්‍යානයක් ලැබෙනවා එයින් රූපාවචර බ්‍රහ්ම ලෝක මේ 16 අතුරෙන් දෙවෙනි තලයේ උපදිනවා පරිත්තාභ අපමානාභ ආභාසර කියන බ්‍රහ්ම ලෝක තුනෙන් තැනක උපදිනවා. තවත් දුරට ප්‍රීතියත් අත්තර දාලා සුඛ ඒකාග්‍රතාව කියන තුන්වෙනි ධානය උපදවා ගත්තාම ඒක ප්‍රණීතව වැඩුවා නම් ඒකේ අවස්ථා තුනක් අර වගේම බෙදෙනවා. ඒ ධ්‍යාන බලයෙන් තුන්වෙනි ධ්‍යාන තලයේ උපදිනවා බ්‍රහ්ම ලෝක මේ පරිත්ත සුභ අපමාන සුභ සුභ කියන එක බම ලෝක උපදිනවා. ඊළඟට චතුර්ථ ධානය පහළ කරගත්තා නම් චතුර්ථ ධානයේදී උපේක්ඛා ඒකාග්‍රතාව කියන අංග දෙකකින් යුක්ත ධානය. ඒ කියන්නේ සංසවසින් වේහාපල බමතලේ උත්පත්ති ලැබනවා. සමහර කෙනෙක් ඔය මේ සංඥා විරාග භාවනා නම් මේ භාවනා වැඩුව අසඤ්ඤතලයේ උපදින එක නිෂ්ඵල වැඩක්. අසඤ්ඤතලයේ කිසිම හිතක් නැතුව කල්ප 500ක් ඉන්නේ සිද්ධ වෙනවා. නමුත් බොහෝ සෙයින් යන්නේ වේහාපල බමතලේටයි. ඊළාට අනාගාමී මාර්ගඵල ලබාපු කෙනෙක් නම් ඔය හතරෙනි ධ්‍යානය ලබා ගත්තා නම් අවිහ අතප්ප සුදස සුදාසි අකනේත කියන සුද්ධාවාස පහෙන් සුදුසු බමතලයක උත්පත්තිය ලැබනවා මේ රූපාවචර ධ්‍යාන ලාභී වීමෙන් ඇති වෙන ආනිසංසයි ඉතින් ඒකේ ආනිසංස සසර ගමනදී බලපානවා ඊළඟට මනුලෝව හරි දෙව්ලොව මේ බමුළු ආයුෂ කාලයේ ගත වෙලා උපන්නත් ඒගොල්ල බොහොම වාසනාවන්තය බවට පත් වෙනවා. කෙලීම අවීචයට වැටෙන්නේ නැහැ. කෙලීම සතර අපායට වැටෙන්නේ නැහැ. හැබැයි මේ කාම ලෝකයේ වරක් හෝ දෙකක් ඉපදිලා නැවත සතර අපායට වැටෙන්නත් පුළුවන් අකුසල් තියෙන නිසා. ඊළඟට අරූප ධානය කියලා තව තියෙනවා ධාන හතරක්. මේ අරූප ධානයෙන් පළවෙනි ධානයේ වැඩුවා නම් ආකාසානංචාතන කියන අරූප ලෝකෙ උපදිනවා කිසිම රූප රූපකයක් නැ නාම ධර්ම ටික පමණයි මහා කල්ප 20000ක් ඉන්න පුළුවන් ඒ වගේම විඥානංචාතන කියන මේ අරූප ධ්‍යාන වැඩුවා නම් විඥානංචාතන කියන බබතලෙ උපදිනවා මහා කල්ප 40000ක් එහි ආවස් විඳින්න පුළුවන් තුන්වෙනි අරූප ධ්‍යානෙ වැඩුවා නම් ආකින්චඤ්ඤායතන බබතලෙ උපදිනවා මහා කල්ප 60000ක් එහි ඉන්න ලැබෙනවා ඊළඟට නේව සංඥා නාසඤ්ඤාතන කියන හතරවෙනි අරූප ධානය වැඩුවා නම් භවග්‍රේ උපදිනවා මහා කල්ප 84000ක් එහෙන්න පුළුවන්කම තියෙනවා අපේ බුදුරජාන් වහන්සේ බුදු වෙන්න ඉස්සර පැවිදි වෙලා බුද්ධකරා පුත්‍රයා වෙත හිටියානේ ටිකම වචන මේ දින කීපයක් ඒ කාලේ එතුම අෂ්ඨ සමාපatti ලාභිය විහිතේ තුමගින් දැන් ඉන්නේ ඔය කියන භවග්‍රේ නීව සංඥා නා සංඥාතන මහා කල්ප 84000ක් ඒ අරූප ලෝකවල හිටියා කියලා හිත පමණයි රූප කයක් නැති නිසා බුදුන් දකින්න ලැබෙන්නේ බණක් ආන්න ලැබෙන්නේ දිවස් නෝනක් ලැබෙන්නේ ඒ උපන්තනම ඉතින් ඒ චිත්ත පරම්පරාවේ චුල දීර්ඝ කාලයක් පැවිතිලා අයමක් මේ පාස් ලෝකවලට වෙනවා විශේෂයෙන් මේ ලෝක ධාතු වෙන සිලෝම සත්‍යෝ භවංග්‍රය දක්වා ගිහින් තියෙනවා ඒක වරන්නේ බොහෝ වාරවල අපිට ආද මතක නැති වුණාට ওই බඹලෝවල ඔකොඩම ගිහින් තියෙන සුද්ධාවාස හැර ඉතින් මේ කියන මේ බ්‍රහ්ම ලෝකෝත්පත්තියේ එක තේරුම චිත්ත භාවනාවේ තවත් ආනිසංසයක් තියෙන අභිඥායික දෙවීම අභිඥා කියලා කියන්නේ විශේෂ ඥාන පහක් ලෞකික වශයෙන් ඒකනේ 이르දිවිද ඥාන 이르දි ප්‍රාතිහාරේ පෑමේ නුවණ දිබ්බසෝත ඥාන දිවකන් නුවණ එවාගෙම කුඹේ නිවාස ඥාන පෙරවිසු ආත්ම දක්නා නුවණ පරිචිත් විජානන ඥාන අනුංගේ සිත බැලීමේ නුවණ ඊළාට දිබ්බචාකු ඥාන දිවස් නුවණ ඔය කියන අභිඥා පහක්
ලබන්න පුළුවන් මේ චිත්ත භාවනාවේ මේ ඔක්කොම තාවකාලිකයි මේ ලෝකෙ ඉන්න සියලුම සත්වෝ මේ කුරු කුඹුව පවා පූර්ව ජාතිවල ඥාන අභිඥා ලබාගෙන සිටියා නමුත් ඒකෙන් අජරාමර වීමක් නැහැ තාවකාලික කල්ප ගණන් වෙදි බ්‍රහ්ම ලෝකවල සම්පත් ඉඳලා එමත් එන්න වෙනවා ඒ නිසා බුදුරජාණන් වහන්සේලා මේ ධ්‍යාන භාවනා පමණින් චිත්ත භාවනා පමණින් නවතින්නේ ආලාර කාල මුද්දකරා පුත්‍ර දෙපළ වෙත සාකච්ඡා කළ පමණින් අපේ බෝසතුන් වහන්සේ ඔවකෙන් දෙව්වා. ඒ දෙන්නම ආරාධනා කළා තමන්ගේ ආශ්‍රමිය නවතින්න බාරගත්තේ නැහැ. මොකද ඒ ධ්‍යාන භාවනා චිත්ත භාවනා හේතුවෙන් බඹලෝ යනවා නැත්තම් සසර කාලයක් ගත කරන්න වෙනවා එච්චරයි. ප්‍රඥා භාවනා ව්‍යානේ සංසවාසයෙන් ඊට වඩා විශිෂ්ටයි. ප්‍රඥා භාවනා වඩන කොට මේ ලෝකේ සෑම සත්‍යයක් තියෙනවා මේ ආත්ම දෘෂ්ටිය කියලා එකක් ආත්ම කියන්නේ මම කියන්නේ මමය මගේ කියන්නේ තේරුම එතකොට මේව ඇති වෙන්නේ සත්‍යයේ කුජලයේ ආත්මයක් ඇතේ කියන තේරුම හිතේ දරාගෙන සිටින නිසායි නමුත් බුද්ධ වචනය අනුව මේ විපස්සනා භාවනා වැඩුවාම අර ආත්ම සංඥාව සම්පූර්ණයෙන්ම යටපත් වෙනවා. ඒකට කියන්නේ සක්කාය දිට්ඨිය කියලා. ඒවා යටපත් වෙනවා. සත්පුජ්‍යල සංඥාව යටපත් වෙනවා. මේ නිතරම ඇති වෙන නැති වෙන නාම සම්භාරයක්, රූප සම්භාරයක් පමණයි කියලා ආબોධ වෙනවා. ඒවා සෙනියක් සෙනියක් වාසය ඇතිව නැතිව යන බැවින් අනිත්‍යයි කියලා ආબોධ වෙනවා. ඒ වගේම දුක්ඛයි කියලා ආબોධ වෙනවා. අනත්තයි කියලා ආબોධ වෙනවා. අසුභයි කියලා ආબોධ වෙනවා. ඒ ආબોධය නිසා මේ ලෝකයේ පිළිබඳව තියෙන ඇලීම, බැඳීම, වෙලීම, පැටලීම, කැලින් තුනී වෙවි ගිහිල්ලා ඔය අවිද්‍යා, තෘෂ්ණා ආදී මේ සංයෝජනයන් තුනී වෙලා ගිහින් යම් දවසක සෝවාන් කියන සෝතාපන්න මග්ගඵල ආબોධයකටපත් වෙනවා. ඔය විපස්සනා ඥාන අනුපිළිවෙලින් දියුණු වීමෙන් ලැබෙන්නේ. එයින් ආමේ සංසාර ගමනේදී ආත්ම භාව හතකට වඩා උපදින්නේ නැති වාසනාවන්ත කෙනෙක් වෙනවා. තවත් දුරට අසකදාගාමි මග්ගඵල ආબોධ කරගන්න ලැබෙන ප්‍රඥා භාවනාවෙන් එයින් මේ මනුලෝව නම් ආය එකවරකට වඩා උපදින්නේ නැතිව නිවන් දකින්න වාසනාවන්ත වෙනවා. තවත් දුරට අනාගාමී කියන මාර්ගඵලත් උපදවාගත නම් ප්‍රඥා භාවනාවෙන් එතනත අනාගාමී වෙනවා. මේ ලෝකයේදී අර ඇතේ පඩනුනානම් ඒකාන්තයෙන් බඹලෝ උත්පත්ති ලැබලා ඉදි රහත් වෙනවා. තවන් දුරට මේ මනෝලවදීම ප්‍රඥා භාවනා දියුණු කළ අරහත් මාර්ගඵල ආબોධ කරගත්තා නම් ඒතනත්තා නැවත අවදාකවත් පුනර්භවයකට උත්පත්තියකට පඩනවි පිළිදුවන් පානවා. මෙන්න මේක නිසා මේ දීර්ඝ කාලයක් තිස්සේ සන්තානය මේ බැඳීගෙන පවට්නා වූ උපක්ලේශ ධර්මයන් තියෙනවන ඔක්කොම 1500ක් තියෙන මේ ක්ලේශ සීලම ක්ලේශ ධර්මයන් සිතේ සම්පූර්ණයෙන් නූපදනා තත්ත්වයට පස්වීම මේ ප්‍රඥා භාවනාවෙන් සිද්ධ වෙනවා. මේක නිසායි අපේ බුදුරජාණන් වහන්සේලා කල්ප අසංඛ්‍ය ගණන් තිස්සේ මේ සිත දියුණු කිරීමේ ප්‍රඥාව දියුණු කිරීමේ ප්‍රතිපත්ති වල යෙදෙන දසපාරමී පුරල බෝධිපාක්ෂික ධර්මයන් දියුණු කරලා ආර්ය අෂ්ටාංග මාර්ග ගමන් කරලා සංසාර ගමන අනුපිළිවෙලින් කෙටි කරගෙන ඇවිල්ලා මේ සෝවාන් සකදාගාමි අනාගාමි අරහත් මාර්ගඵල අනුක්‍රමයෙන් අග්‍ර නිර්වාණය ආબોධ කරගන්න උත්සාහවන්ත වුනේ මෙන්න මේ කියන ආනිසංසය ප්‍රඥා භාවනාව ආනිසංසෙ විඳ ගැනීම පිණිසයි. එනිසා ධ්‍යාන භාවනා වඩලා සිත දියුණු කරගෙන ඊළඟට ප්‍රඥා භාවනා වැඩිමින් මේ කියන අරිහත්ත්වයේ දක්වා පසේ බුද්ධත්වයේ දක්වා අභිසම්බෝධිය දක්වාම ප්‍රඥා භාවනාව ආනිසංස විඳිනේ කරගන්න පුළුවන් අපි කාටත් ඒ අවස්ථාව සාක්ෂාත් කරගන්න වාසනාව වේවා කියලා ප්‍රාර්ථනා සබා ගනිමු. ස්වාමින්වහන්සේ මීට පෙර චාගානුස්සති භාවනාව ගැන දැනගන්නට ලැබුණා. ඉන්පසු තිබෙන අනුස්සති කුමක්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ අනුස්සති භාවනා 10ක් තියෙනවා. එයින් අපි මීට පෙර බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, චාගානුස්සති කියන අනුස්සති භාවනා 5ක් ගැන සාකච්ඡා කළා. අද අපට තියෙන්නේ 6 වෙනි දේවතානුස්සතිය කියන අනුස්සති භාවනා ගැන සාකච්ඡා කිරීමයි. දේවතානුස්සතිය කියන්නේ මේ දෙවියන්ගේ නම් කියමින්, දෙවියන්ට යාඥා කරමින්, දෙවියන්ට පුද පූජා පවත්වමින් කරන අනුස්සතියක් එහෙම නෙමෙයි. දැන් බොහෝ දෙනා කරන දෙවියන් සිහි කරනවා. මොකාකාරී වැරදිනමක් කරනොත් දෙවියන්ගේ පිහිටයි කියනවා. ඔය වාගේ පළපුරුද්දක් මිනිස්යන්ගේ තියෙන්නේ. නමුත් මේ දේවතානුස්සතිය කියන එක නෙමෙයි.
Dewata anusati kiyanne deviyan saakshi karagena tamange santane pavatna shraddha sila sruta tyaga gnana kiyana gunanga paha sansandane kota balimai eke niyama piliwena ekai dan meka boho wasen kiyanne sowan sakadagami margapalabeyin wadana bhavanawak kiyala kawata namuth බෞද්ධයන් වශයෙන් යම් ප්‍රමාණයකට සද්ධා සීල ශ්‍රුත ත්‍යාග ඥාන දිනු වෙලා තියෙනවා. ඒ ගුණාංග දෙවියන් එක්ක කියන්නේ ආර්ය දෙවියන් එක්ක සෝවාන් සකදාගාමි අනාගාමි ආර්ය දෙවියන් එක්ක සමානත්වයට සංසන්දනය කළ බැලීමෙන් ලබන චිත්ත සමාධියයි මේ දේවතානුසති භාවනා කියලා කියන්නේ. එනිසා ඒක අපි තේරුම් ගන්නට වටිනවා. තවත් ප්‍රශ්නයක් ඒක සම්බන්ධව තියෙනවාද? ස්වාමීන් වහන්සේ දේවතානුස්සති වඩන්නේ කෙසේද? දේවතානුස්සති භාවනාව භාවනාවක් වශයෙන් වඩන්නේ විශේෂයෙන්ම භික්ෂුන් වහන්සේ වුණත් ඒ බෞද්ධයෙක් වුණත් ඒ දෙවියන් අරමුණු කරගන්නේ මේ ගුණාංග පහක් මුල් කරගෙනයි. පළමුවෙන් තමයි සීලයක පිහිටෙනවා. සීලයක පිහිටා විවේක ස්ථානයකටලා සීලය ආවර්ජන කරලා භාවනා පූර්ව කෘත්‍යයක් සම්පූර්ණ කරලා හිතන තමන්ගේ సంతානෙහි ශ්‍රද්ධාව තියෙනවා. සීලය තියෙනවා. ශ්‍රුතිය තියෙනවා. ත්‍යාගය තියෙනවා. ප්‍රඥාව තියෙනවා. එලා තමන්ගේ సంతානෙහි ගුණාංග පහ තියෙන හැටි ඉතින් බලනවා. එතන ශ්‍රද්ධාව කියන්නේ බුද්ධ ධම්ම සංඝ රත්නත්‍රය ගැන, ශික්ෂා ප්‍රතිපත්ති ගැන, එයින් ලැබෙන ආනිසංශ ගැන බලවත් විශ්වාසයයි. ඒ බලවත් විශ්වාසවන්තකමින් ඇති වෙන ප්‍රසාදයට කියන ශ්‍රද්ධාව. සීලය කියලාගෙන තමන් රාක්න අසීලයයි. තමන්ගේ සීලය අර අඛණ්ඩ අච්චිද්‍ර අසබල අකල්මාස බුජිස විඤ්ඤුක්ඛ සත් අපරාමත්ත සමාධි සංවත්තනක කියන අංග 8න් 90 රැකලා තියෙනවා. ඒ පිරිසුදු සීලය තමන් సంతානේ තියෙන බව බලනවා. ඊළඟට ශ්‍රුතිය කියන්නේ තමන්ගේ సంతානේහි ධර්මඥානේ හා භාවනාඥානේ ගැනයි. තමන් යම් පමණ ධර්මයේ අසලා දරාගෙන ඉන්නවා නම් ඒක ශ්‍රුතිය. ඒකට කියනවා ආගම ශ්‍රුතිය කියලා. ඊළඟට තමන් භාවනා වඩලා රූප ධ්‍යාන අරූප ධ්‍යාන විපස්සනා ඥාන මෙතෙක් වඩලා තියෙනවා නම් යම් පමණ ඒකත් ආවර්ජන කරලා තමන් సంతානේ අධිගම මේ බහුශ්‍රතතාව කියන ගුණයක් තියෙන බව බලනවා. ඒතොට ශ්‍රුතිය කියන්නේ ධර්මාඥානේ හා භාවනා ඥානේ. ඊළඟට ත්‍යාගය කියන්නේ තමන් කවදාකවත් මසුරු කමින් යමක් සංගවාගෙන ඉන්නේ නැහැ. තමන් අනුභව කරන්න ඉස්සරහ සතුටට හරි යමක් දෙනවා. සිල්ව තුන් යමක් දෙනවා. අසරණයන්ට යමක් දෙනවා. ඒ දීම ගැන දෙන වස්තුව ගැනවත් එයින් ලැබෙන දිව්‍ය මානුෂාදී සම්පත් ගැනවත් බිඳක්වත් ආසා කරන්නේ නැතුව තමන් ඒ සම්බන්ධව නිවන් පතාගෙන පරිත්‍යාගය පුරුදු කරන බව තමන්ගේ හිතින් තමාගෙන බලනවා. ඊළඟට ප්‍රඥාව නම් මෙතන හඳුන්වන්නේ සුතේමය ඥානේ, චින්තාමය ඥානේ, භාවනාමය ඥානේ කියන මේ අවස්ථා අනුව සිතේ නොනයි. එතකොට ප්‍රඥාව යම් පමණ තමන්ගේ సంతානේ දියුණුවලා තියෙන බව තමන් වටහා ගන්නවා. මෙන්න මේ කරුණ තමන්ගේ సంతානේ විද්‍යමානව සත්‍ය වශයෙන් තියෙන බව නුවණින් වටහාගෙන ඊළාට හිතනවා මේ මනුලවදී මේ පංච ධර්මයේ සද්ධා සීල ශ්‍රුතේ ත්‍යාග ඥාන දියුණු කරලා මුසෝවාන් ආදී මාර්ගඵල ලබාගෙන චාතුරු මහරජික දිව්‍ය ලෝකයේ දෙවියෝ අද ඉන්නවා. ඒ චාතුරු මහරජික දෙවියන්ගේ సంతානේ යම් බඳු ශ්‍රද්ධාවක් තියෙනවා නම් මගෙත් ඒ හා සමාන ශ්‍රද්ධාව තියෙනවා. ඒ වගේ යම් සීලයක් යම් ශ්‍රුතියක් යම් ත්‍යාගයක් යම් ප්‍රඥාවක් තියෙනවා නම් මා సంతානේ තුල ඒ කියන්නේ සීල ශ්‍රුතේ ත්‍යාග ඥාන තියෙනවා කියලා ඒ චාතුරු මහරජික දිව්‍ය ලෝකවාසී දෙවියන්ගේ ශ්‍රද්ධාදී ගුණ තමන්ගේ సంతානයට සම්බන්ධ කරගෙන සංසන්දනය කරමින් එයගෙන අහෝ සාදු සාදු කියලා සතුටු වෙනවා. ඊළඟට මනුෂ්‍ය ලෝකයේ සිට 42000ක් යදුණින් ඉහළයි මේ චාතුරු මහරජිකේ. එයින් එහාට 42000ක් යදුණ දුර තමයි මේ තෞතිසා භවන පවතින්නේ. ඒ තෞතිසා භවනයේත් මේ වාගේ ආර්ය දේවතාවෝ ඉන්නවා. ඒ ආර්ය දේවතාවන්ගේ సంతානයේ ශ්‍රද්ධා සීල ශ්‍රුතේ ත්‍යාග ඥාන පවතිනවා. ඒ විදිහට මගේ సంతානේ මේ ශ්‍රද්ධාව සීලය ශ්‍රුතේ ත්‍යාගේ ඥානෙ තියෙනවා කියලා ඒගෙන තමන් සාදු සාදු කියලා සතුටු වෙනවා. එයින් යදුන් 42000කට ඉහළින් තමයි යාම දිවි ලෝකේ පවතින්නේ. සුයාම දිවි රාජානන්ගේ වාස භවන.
Ehidi e ari dewata wangge santanit pavatna sraddha sila srute tyaga ñana ha mage santanit e gunanga pavatinawa kiyala sansandane kota hita pramodayata pamunuwa gannawa. Eyin yudum 42000 kata ihelin tusiti divi loke pavatinawa. Ehidi inne ari devi dewatawat me manulowadi e gunanga diunu karaganai dewatteyata patwune mage santanit මේ ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන ඒහා සමානව පවතිනවා කියලා ඒක නාමෝදිනී වෙනවා. ඊළාට එයින් යදුන් 42000කට හේලින් නිර්මාරතී දිවි ලෝකේ පවතිනවා. ඒ දිවි ලෝකයේ සෝවාන් ආදී ආර්යයන් වහන්සේලා ඉන්නවා. ඒ ඇත්තොත් මනුෂ්‍ය ලෝකයේ මේ ගුණාංග පහ දිනු කරගෙන දේවත්වයට ගියාසේ මගේ సంతානයේදී මේ කියන්නේ ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන පවතිනවා කියලා සංසන්දනයේ කොට සන්තෝෂ වෙනවා. එයිනුත් යදුන් 42000කට ඉහළින් පරිනිර්මිත වසවත් දිව්‍ය ලෝකයේ පවතිනවා. එහිදී සෝවාන් ආදී මාර්ගඵලාභයෙන් මේ මනුලොවින් මේ ගුණාංග පහ දිනු කරගෙන යොපන්නා. මගේ సంతානයේදී දේ දිව්‍යයන් හා සමානව ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන පවතිනවා. අහෝ සාදු සාදු කියලා හිතේ ප්‍රමෝදයට පමුණවා ගන්නවා. එතනින් ඉහළට 55,08,000ක් යදුන් ඉහළින් පළමෙනි බ්‍රහ්ම ලෝකයේ තියෙනවා. ප්‍රථම ධානතලයේ ඒකෙත් කොටස් තුනක් තියෙනවා. බ්‍රහ්ම පාරිසජ්ජ, බ්‍රහ්ම පුරোহিত, මහා බ්‍රහ්ම. ඒ බ්‍රහ්ම ලෝකයේ ඉන්න බ්‍රහ්ම යෝධය මනුලෝදී මේ ගුණාංග පහ දිනු කරගෙන බමතලයට ගියා. මගේ సంతානෙත් මේ ධර්මතා පහ මැනවින් පවතිනවා කියලා සන්තෝෂ වෙනවා. ඉන්හෙල යදුම් 55,08,000කට ඉහෙලින් දෙවෙනි බ්‍රහ්ම ලෝක තලයේ පවතිනවා. පරිත්තාභ, අපමානාභ, ආභාසර බ්‍රහ්ම ලෝක තුන. ඒ බ්‍රහ්ම ලෝකවලද මනුෂ්‍ය ලෝකයේදී ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන වැඩු ආරිදේ බ්‍රහ්මයෝ ඉන්නවා. ඒ බ්‍රහ්මයන් හා සමාන මගේ సంతානයේ ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන පවතිනවා කියලා තමන් ඒ ගැන සන්තෝෂ වෙනවා. එන් යදුම් 55,08,000කට ඉහෙලින් තුන්වෙනි ධ්‍යාන තලයේ පවතිනවා. පරිත්‍ය සුභ, අපමාන සුභ, සුභකින්නක බ්‍රහ්ම ලෝක තුන. ඒ බ්‍රහ්ම ලෝකවලද මනුෂ්‍ය ලෝකයේදී ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන දිනු කරු බ්‍රහ්මියෝ ඉන්නවා. ආදි බ්‍රහ්මියෝ මගේ సంతානයේදී බ්‍රහ්මයන්ට සමානව ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන පවතිනවා කියලා සන්තෝෂ වෙනවා. ඊළඟට ඊන යදුම් 55,08,000කට ඉහළින් වේහප්පල බමතලේ පවතිනවා. එහිදීද මනුෂ්‍ය ලෝකයේදී ඔය කියන ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන වැඩු ආර්ය බ්‍රහ්මයෝ ඉන්නවා. ඒ බ්‍රහ්මයෝද බ්‍රහ්මයන් හා සමානව මගේ సంతානයේද ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන පවතිනවා කියලා සන්තෝෂ වෙනවා. ස්වාමින් වහන්සේ, ඉන් ලැබෙන අනුසස් මොනවද, බාධක මොනවද? ඔය විදිහට අරූප ධ්‍යාන ලැබූ අය ඒ මනුෂ්‍ය ලෝකයේදී අරූප ධ්‍යාන ඇතිව සෝවාන් ආදී මාර්ගඵල ලබ ඒ බ්‍රහ්ම ලෝකලිපදී සිටිනවා. ඒ හා සමාන මගේ సంతානියෙත් මේ ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන පවතිනවා කියලා නැවත නැවත ආවර්ජන කරනවා. මෙසේ ඒ දිව්‍ය ලෝකවල බ්‍රහ්ම ලෝකවල ඉන්න ආර්ය දෙවියන් බ්‍රහ්මයන් හා සමානව සංසන්දනයේ කොට තමාගේ సంతානයේ විද්‍යමානව පවත්නා වූ ශ්‍රද්ධා සීල සෘත්‍ය ත්‍යාග ඥාන ගුණ නොන මෙනෙහි කරමින් ඇති කරගන්නා වූ චිත්ත සමාධියට කියනවා දේවතානුස්සතිය කියලා. මේක තමයි දේවතානුස්සති භාවනා වඩන සංක්ෂේප ක්‍රමය. ඒක වඩනකොට මේක ප්‍රතිඵල විශේෂයෙන් දකින්න ලැබෙනවා. විශේෂයෙන්ම දේශනාව සඳහන් වෙනවා සෝවාන් සකෘදාගාමී කියන ආර්යයන් වහන්සේලාට මේ භාවනාව නියම වශයෙන් මේ ගැළපෙන්නේ. නමුත් කල්යාණ පෘතඥ ගිහිපැවිදි බෞද්ධයන්ටත් මේක වඩන්න උපදෙස් දීලා තියෙනවා. මොකද ඒ හැම ගාගෙම సంతාන තුල මේ ගින ගුණාංග දිනු කරගන්න පුළුවන් නිසා. එනිසා මේක චරිත භේදයෙන් ආර්යයන් වහන්සේලාට අයිති වුණා. ශ්‍රද්ධා චරිතයටයි ප්‍රධාන වශයෙන් අයිති වෙන්නේ. නමුත් අනි සියලුම චරිතලාභීන්ටත් මේක වඩන්න භාග්‍යතුන් වහන්සේ උපදෙස් දීලා තියෙන නිසා මේක කිසි කෙනෙකුට වඩන්න සුදුසු නෑ කියන මේ ප්‍රතික්ෂේප කිරීමක් නැති බව කරුණාවෙන් තේරුම් ගනිමු. මේ කියන දේවතානුස්සති භාවනාවක් පරමාර්ථ ධර්මයන් අරමුණු කරන භාවනාවක්. ඒ කියන්නේ ශ්‍රද්ධාව කියන්නේ සම්මුතියක් නෙමෙයි. සීලය, ශ්‍රුතය, ත්‍යාගය, ඥානෙ මේවා පරමාර්ථ ධර්ම. මේ පරමාර්ථ ධර්ම අරමුණු කරගෙන නිසා රූපාවචර ධ්‍යාන ලැබෙන්නේ.
අරූපාචර ධ්‍යාන ලැබෙන්නේ නැහැ. නමුත් උපචාර සමාධිය ලැබෙනවා. උපචාර සමාධිය කියන්නේ මේතත් පෙර අපේ සාකච්ඡා කරලා ඇති උපචාර කියලා කියන්නේ කාමාවචර කුසාසිතේ පාල කරගන්න සමාධිය. ඒකත් නීවරණ පහ සම්පූර්ණ යටපත් වී ධානාංග පහක් හිතේ ශක්තිමත් බවටපත් වෙන සමාධියක් මේ උපචාර සමාධිය කියයි. ධානයේ සමය සමීප බැවින් ඒකට උපචාර කියනවා. ධානයේට ආසන්නයි. කියන්නේ රූප ධානයේට ආසන්නයි ඒ උපචාර සමාධියේ. එතකොට උපචාර සමාධියේ පදනම් කරගෙන පුළුවන් විපස්සනාට හැරෙන්නේ. ඒකයි මේකේ ආනිසංස විශේෂය. ඉතින් උපචාර සමාධිය වුණා අර ධ්‍යාන සමාධියට සමාන්තර බැවින් ඒකේ ආනිසංස විශේෂයි. කියන් ප්‍රයෝජන ගන්න පුළුවන් ඕනතරම් උසස් ගුණ පූර්ණේ කරගන්නට අනිත් ධ්‍යාන භාවනා වඩන ලොකු පහසුවක් ඇති වෙන උපචාර සමාධිය ලබාගත් කෙනෙකුට. මොකද කාරණේ උපචාර සමාධියේදී නීවරණ යටපත් වෙනවා. බොහෝ දිනාට මේ රූප ධ්‍යාන අරූප ධ්‍යාන පහ වඩන්න බැරි නීවරණ පහේ බාධක නිසායි. නීවරණ පහ යටපත් කිරීම නිසා අනිත් භාවනා ඔක්කොම වඩන්න පුළුවන්කම තියෙනවා. ඒකයි විශේෂයෙන් තියෙන ආනිසංසය. අනිත් කාණීති විපස්සනාට පදනම් කරගන්න පුළුවනි. ඒකද බාධක වශයෙන් තියෙන ඇත්ත වශයෙන් අන්‍ය ශාස්ත්‍ර ශාසන ගැන ප්‍රසාදයක් ඇති කර ගැනීම විශ්වාසයක් ඇති කර ගැනීම මේකට ලොකු බාධාවක්. මොකද ශ්‍රද්ධාවට බාධාවක් මේ අන්‍ය ශාස්ත්‍රීය ශාසන ඇත්තයි සත්‍යයි විද්‍යමානයි ඒ සර්වාංග සර්වාකාර සම්පූර්ණයි කියලා හිතුව ඒ පිළිගැනීම නිසා දෘෂ්ටිගතික වෙනවා. එසේ වෙනම් මේ ගුණාංග දිනු කර ගැනීමට ලොකු බාධාවක් වෙනවා. ඒ වගේම මේ ලෞකික වාසයෙන් ඔය නොයෙක් නොයෙක් දෙයට ආශා කිරීම තණ්හා දිත්‍යමාන ඇති කර ගැනීම උපක්ලේශ ධර්මයන්ට යටපත් වීම අභිජ්ජා ව්‍යාපාද ක්‍රෝධ උපනාහ මක්කපලාසී සාමච්චරිය මායාසාටෙය සම්බසාරම්භ මානාතිමාන මද ප්‍රමාද කියන මේ උපක්ලේශයන් හිතේ වැඩුණොත් ඒක මේ භාවනාවට බාධාවක් ලැබිච්ච සමාධිත් බිඳිලා යනවා භාවනා මාර්ගයේ නොමග යනවා මේක තමයි මේ වැඩ තියෙන බලවත් බාධාවන් ඒ නිසා මේවා තේරුම් අරගෙන ඒ වාසිතේ පාල නොවන හැටියට අදිෂ්ඨාන බල ඇතුව භාවනා වේදීම සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්න ප්‍රයෝජන වෙනවා. අවසනයි ස්වාමින් වහන්ස, දේවතානුස්සති භාවනාවෙන් විදර්ශනාවට හරවන්නේ කෙසේද? විශේෂයෙන් දේවතානුස්සති භාවනාව වඩා උපචාර සමාධිය ලබාගත් යෝගාවචරීකුට ගුරු උපදේශ හරියට ලබාගෙන විපස්සනාට හැරෙන්න පුළුවනි. එතෙන් උපචාර සමාධියේදී තමන්ගේ సంతානයේ ආලෝකයක් ඇති වෙනවා යම් පමණක්. අර ධ්‍යාන සමාපත්‍ය ආලෝකයේ තරම් මේ දීප්තිමත් නූනට යම් ප්‍රමාණික ආලෝකයක් ලැබෙනවා. මේ ආලෝකයේ තමන්ගේ ශරීරයේ කූඩුවට යොමු කරලා මේ ශරීරයේ තියෙන ධාතු හතරක් පඨවි ආපෝ තේජෝ වායෝ. ඔය ධාතු හතරේ ලක්ෂණ 12ක් තියෙනවා. ඒවා අරමුණු කරගන්න උත්සාහවන්ත වෙනවා. පඨවි ධාතුවේ ලක්ෂණ 6ක් තියෙනවා. ආපෝ ධාතුවේ තේජෝ ධාතුවේ වායෝ ධාතුවේ ලක්ෂණ 2 පවතිනවා. සියල්ල 12යි. ඒ මායේ ලක්ෂණ අනුව මේ සතර මහා ධාතු ශරීරයෙන් තෝරා ගන්නවා නැත්නම් වෙන් කරගෙන දැක ගන්න සමර්ථ වෙනවා. ඒ වෙන් කරගෙන දකිනකොට ඒ අභ්‍යන්තරයේ තියෙනවා ශුද්ධාෂ්ටකගෙන රූප 8. ඒ කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන මේ රූප 8 පවතිනවා. ඔය හැම සතර මහා ධාතු එකක් එකක් ගානේ මේ කියන කොටස් 8 එකතු වෙලායි පවතින්නේ. තනිකර එක ධාතුවක් පවතින්නේ නැහැ. ඒ නිසා මේ සුද්දාෂ්ටක රූප සහිත රූපකයේ ඒ රූප කොටස් දකිනකොට ඊළඟට තමන්ගේ හිතේ ආලෝකයේ විහිදුණ උරුදේ වස්තුවට උරුදේ වස්තුවේහි තියෙන ඒ සුද්දාෂ්ටක රූප සහිත කර්ම සමුට්ඨාන රූප කලාප නැත්තම් එහි මේ සසම්භාර වශයෙන් එකට එකතු වෙලා තියෙන රූප 54ක් තියෙන හෘද වස්තුවේ ඒක වෙන් කර ගන්නවා. ඒ වගේම චක්සු ප්‍රසාදයේ චක්සු වස්තුවට යොමු කරලා ඒකේ රූප 54ක් සොයා ගන්නවා. ඔහම ගාන ප්‍රසාදයේ ගාන වස්තුවේ ජීවා වස්තුවේ එකක් එකක් ගානේ රූප 54 වෙන් කරගෙන බලනවා. ඊළඟට කාය වස්තුවේ රූප 44ක් පවතින ඒක වෙන් කර ගන්නවා. එවගේම ජටරාග්නේ සම්බන්ධව තියෙන කර්මජ රූප අතුරෙන් ජීවිතේන්ද්‍රිය නවක රූප කලාපේ වෙන් කර ගන්නා මේම කර්ම සමුට්ඨා රූප කලාප වෙන් කරගෙන ඊළඟ චිත්ත සමුට්ඨා රූප වෙන් කර ගන්නවා.
Putu samuttana rupa kalapa vinkara gannawa ahara samuttana rupa kalapa vinkara gannawa mema tamange sharire rupa kottas okkoma dakaganna samartha wenawa ඊළඟට මේ බාහිර අවිඥානික වස්තු තුල අවිඥානික පුද්ගල සංතාන තුල තියෙන රූප ධර්ම වෙන් කරගන්න සමර්ථ වෙනවා. ඊළඟට තමාගේ සංතානයේ නාම ධර්ම චිත්තචාසික ධර්ම ద్వාර වශයෙන් තෝරාගෙන ඒව වෙන් කරගන්නවා. බාහිර සත්‍ය සංතාන තුලත් නාම ධර්ම වෙන් කරගන්නවා. මේ මාඥාත්‍ය බහිදා නාම රූප ධර්ම වෙන් කරගෙන ඒ වායේ ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන මේවා තෝරාගෙන හේතුඵල සම්බන්ධතාවේ අවබෝධ කරගන්න සමර්ථ වෙනවා. ඒ අවස්ථාව වෙනකොට හිතේ අර විපස්සනා ආලෝක තීක්ති තීක්ෂණ වෙන බැවින් උද්‍යාමී ඥාන භංග ඥාන භය ඥාන ආදී ඥාන උපදවා ගන්න සමර්ථ වෙනවා. එසේ ධ්‍යාන භාවනාවට වඩා තීක්ෂණ වූ විපස්සනා ආලෝකයේ වැඩි දියුණු වෙන්නේ ඉතින් විපස්සනා ඥාන දියුණු වෙලා යම් වෙලාවක තමන්ගේ සංතාන ඉන්ද්‍රියද බල බොජ්ජංග මාර්ගාංග ශක්තිමත් වුණා නම් ඒ අනුව පිරුපාරමී ධර්මයන් පරිපූර්ණ නම් සෝවාන් මාර්ගඵල සකදාගාමී මාර්ගඵල අනාගාමී මාර්ගඵල අරහත් මාර්ගඵල දක්වාම උසස් ලෞක ලෝකෝත්තර ගුණ පූර්ණය කරගන්න මේ භාවනා පදනම් වෙනවා. ඒකයි මේ භාවනාව විපස්සනාට හැරීමේ ඇති කරෙමේ මා හඳුන්වේ. ස්වාමින් වහන්සේ දෙවියන්ට ඉතාමත් ප්‍රියමනාප වූ ආර්යයන් වහන්සේ කවරෙක්ද? ඔව් විශේෂයෙන් මේ බුද්ධ ශාසනීය රහතන් වහන්සේලා අතර පිළිඳ වච්ච රහතන් වහන්සේ දෙවියන්ට බොහෝ ප්‍රියයි මනාපයි. ඒ මක්නිසාද පූර්ව ජාතිවල උන්වහන්සේ චක්‍රවර්ති රජ වෙලා ලෝවැස ජනතාවට මේ ශ්‍රද්ධා සීල ශ්‍රුතය ත්‍යාග ඥාන පුහුණු කළා. පංචශීලයේ හොඳින් ආරක්ෂා කරන්න උපදේශ දුන්නා. මුළු මේ සතර මහා දීපයේ සීලුම මිනිසයන්ට මේ ගුණාංග පුරුදු කරපු නිසා ඒගොල්ලෝ දේවත්වයටපත් වෙලා පසු කාලයේ කළ පිරිඳවච්ච ස්වාමීන් වහන්සේ මනුලෝ පහළ වී බුදු සසුනේ පැවිදි වී අරිහත්ත්වයටපත් වුණා. දෙවියන් උන්වහන්සේ ගැන නිතරම සෝදිසියෙන් ඉන්නවා. උපකාර කරන හැම වෙලාවම ආරක්ෂා සංවිධාන සැලසෙනවා. ඒ වගේ මේ දේවා දේවතාන් උසිතිය වැඩු අයටත් ඔය ආනිසංස ලැබෙනවා. දෙවියන්ට බොහොම ප්‍රියමනාප වෙනවා. දෙවියන්ට අදවාගේ යාඥා කරන්න අවශ්‍ය නැහැ. දෙවියන් වෙනුවෙන් පුදපඬු කරන්න අවශ්‍ය නැහැ. මේ කියන ගුණාංග දිනු කරනකොට අනිවාර්යෙන් දෙවියන්ගේ ප්‍රසාදය අපට ලැබෙනවාමයි. එනිසා පිළිඳවච්ච මහ රහතන් වහන්සේ ගැන සඳහන් වෙනවා දෙවියන්ට බොහෝ ප්‍රියමනාප රහතන් වහන්සේ නමක් බව. ඊට හේතුව පූර්ව ජාතිවල මේ ගුණාංග පහක් පංචශීලයක් ලෝවැස ජනතාවට ප්‍රගුණ කිරීම හේතුවයි. කාල වේලාවත් ගෙවී යනවා. තා විනාඩි කිහිපයක් අපිට ඉතුරු තියෙනවා. මේ වෙලාවේ අපි අදිෂ්ඨාන කරගන්නට ඕනේ මේ භාවනා මාර්ගය වැඩෙන යෝගාවචරයන් ගිහිපැද යෝගාවචරයන් විසින් කලියතුන්නේ සැබවින්ම නිරන්තරයෙන් හිතගෙන අපේක්ෂාවෙන් සිටීමයි. සිතගෙන සෝදිසියෙන් සතියෙන් ගත කිරීමයි. හැම වෙලාවෙම සිත පිරිසුදු කරගෙන ශ්‍රද්ධාව, සීලය, ශ්‍රුතය, ත්‍යාගය, ඥානය වැඩෙන හැටියට කුසල අරමුණු හිතේ දියුණු කර ගැනීම ඉතාම අවශ්‍ය වෙනවා. ඉතින් අද මේ මොහොතේදී අපි සෑම දිනම අන්නේ විහෙත නොවි මේ ධර්ම සාකච්ඡාද සවන් දීමේදී අපේ సంతාන තුල ඔය කියන ශ්‍රද්ධා සීල සෘතේ ත්‍යාග ඥාන ගුණාංග යම් පමණකට වැඩුණා. ඒ ධර්ම ශක්තිය අපට පුරුදු කරලා තියෙන බුදුරජාණන් වහන්සේ. එනිසා අප විසින් මේ දේවතානුස්සති භාවනාව සම්බන්ධව කළ ධර්ම සාකච්ඡාවෙන් ලද ශ්‍රද්ධා සීල සෘතේ ත්‍යාග ඥාන ගුණාංග තුලින් ජනිත කුසල සම්භාර සාක්ෂිය ධ්‍යාන විපස්සනා මාර්ගඵලාභෝධයට උපනිශ්‍රේවණ බැවින් ඒ බුද්ධ පූජාවක්ම වේවා කියලා අපි ගෞරව පූජා කරමු. ධර්ම පූජාවක් වේවා, හරි සංඝ රත්නයේ පූජාවක් වේවා, මව්පිය ගුරු දෙගුරුතුමන්ගේ ගුරු දෙගුරු පූජාවක් වේවා. ඒ ධර්ම ශක්තිය අපේ චිත්ත සංතාන තුළ පෝෂණය කර ගැනීමෙන් මෙලව සුභසිත, පරලව සුගතිය, කෙලවර සාන්තය, අමා මහ නිවන සාක්ෂාත් කර ගැනීමතේ හේතු වාසනා වේවා. ඉදිරියට අපේ ධර්මාඥාන භාවනාඥාන දිනු කරගෙන මෙලව ජයගෙන, පරලව ජයගෙන, සසර ජයගෙන, කෙලෙසුන් ජයගෙන, ආත්මය ජයගෙන අපරාජිතව බුදුපසේ බුදුමහරහතන් වහන්සේ නිවිසන සේවදාල පරම රමණීය වූ ශාන්ති ලක්ෂණ වූ නිර්වාණ භේපුරියට සුවසේ පැමිණීම පිණිස හේතු වේවා, වාසනාව වේවා කියලා අපි ගෞරවයෙන් ප්‍රාර්ථනා කරමු.
සෑම දිනාට තෙරුවන් සරණයි අභිවාදන සීලස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතෝ නිබ්බාන සම්පති මිනාතේ සමිජ්ජතු